සුබ දවසක් හැමෝටම. අපි අද කතා කරන්න යන්නේ අපේ වීඩියෝ එකකින් චීනෙත් එක්ක කොහොමද ගනුදෙනු කරන්න කියලා, විශේෂයෙන් බිස්නස් සහ ඉංජිනේරින් ඇස්පෙක්ට් සම්බන්ධයෙන්. ඉතින් මම චීනෙ යන්න පටන් අරගෙන දැන් ගොඩක් කල් වෙනවා. මම 2007 තමයි මුලින්ම චීනෙ ගියේ. එදා ඉඳන් දිගටම මම සාමාන්‍යයෙන් අවුරුද්දකට සැරයක් දෙසරයක් සමහර අවුරුදුවල 5-6 සැරයක් ගිහින් තිනවා චීනෙ. විශේෂයෙන් ඉංජිනේරින් සහ බිස්නස් රිලේටඩ් වැඩවලට. ඉතින් අපි බලමු කොහොමද සාර්ථකව චීනෙත් එක්ක ගනුදෙනු කරන්න කියලා අපේ බිස්නස් රික්වයර්මන්ට් වලට. මේක ගොඩක් වැදගත්. මොකද ඔයාලා දන්නවා දැන් ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර අවුරුදු 10කට 15කට කලින් තිබුණ චීන නෙමෙයි දැන් තියෙන්නේ. ගොඩක් දියුණුයි. ඉතින් අපි මැනුෆැක්චරින් ඉංජිනේරින් සයිඩ් එකේ බිස්නස් එකක් නම් කරන්නේ. අපිට චීනේ නැතුව හිතන්න විදිහක් නැහැ. ඒ කියන්නේ අනිවාර්යෙන් අපි චීනේ සහභාගී කරගන්න වෙනවා අපේ ප්‍රොඩක්ෂන් වලට. රෝ මැටීරියල් එක්කෝ ෆයිනල් ප්‍රොඩක්ෂන් මොනවා හරි දෙයකදී. ඉතින් අපි ඒ සඳහා පොඩ්ඩක් කතා කරලා බලමු කොහොමද සාර්ථකව මේ දේ කරගන්නේ කියලා. ඉතින් මම දිගට මේ වගේ වීඩියෝස් කරනවා. ඊට අමතරව මම බලාපොරොත්තු වෙනවා ගොඩක් මේ ගැන ඉන් ඩීටේල් වීඩියෝ සීරීස් එකක් කරන්නත්. ඉතින් පල්ලෙහා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් අලුතෙන් මේ වීඩියෝ සීරීස් එක ආවයින් පස්සේ ඔයාලා subscribe කරගන්න මේ channel එකට. එතකොට ඔයාලට අලුතෙන් මේ වීඩියෝ සීරීස් එක ආපු ගමන් notify වෙයි. මම මුලින් ඉඳන් පටන් ගන්නම් චීනේ ගැන විස්තර කරන්න. ගොඩක් වෙලාට ඔයාලා චීනෙත් එක්ක ගනුදෙනු කරලා ඇති. හැබැයි මම ගනුදෙනු කරලා නැහැ කියලා මුලින් ඉඳන් පටන් අරගන්නම් හැමෝටම මේක රිලේට් වෙන විදියට. මේ චීනේ සහ අපි කිව්වොත් ඒෂියන් කන්ට්‍රීස් ගොඩාක් වෙනස් යුරෝපියන් කන්ට්‍රීස් වලට සහ සමහර වෙලාවට දකුණු ආසියාවේ තියෙන රටවල් වලටත් වැඩිය. ඒගොල්ලන්ගේ කල්චරල් ඩිෆරන්සස් තියෙනවා. ඒගොල්ලෝ වැඩ කරන විදියක් තියෙනවා. ඉතින් ඔයාලා ඉස්සර US නැත්නම් යුරෝප් කන්ට්‍රීස් එක වැඩ කරලා තියෙනවා නම් ඊට වැඩිය ගොඩාක් වෙනස් චීනෙත් එක්ක වැඩ කරනකොට. චීනේ අවුරුදු 2500ක 3000ක ගොඩක් විශේෂ ඉතිහාසයක් තියෙන රටක්. ඒගොල්ලෝ අනික් රටවල් එක්ක එකතු වෙන්නේ නැතුව ඒගොල්ලන්ගේම සංස්කෘතිය අවුරුදු 2000 ගාණක් විතර බිල්ඩ් අප් කරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ කල්චරල් වැලියුස් සෑහෙන වෙනස් අනික් රටවල් වලට වැඩිය. ඉතින් අපි මේ කල්චරල් වැලියුස් ෆලෝ කරන්න ඕනේ. අපි චීනේ අයත් එක්ක ළඟින් ගනුදෙනු කරලා සාර්ථක විදියට ඒගොල්ලන්ගේ මොනවා හරි දෙයක් ගන්නවා නම්. ඉතින් ඒ කල්චරල් වැලියුස් ගොඩාක් වෙනස්. ඉතින් එකක් තමයි අපි කොහොමද බිස්නස් මන් ලයික් නැත්නම් ඉන්ජිනියර්ස්ලාත් එක්ක ගනුදෙනු කරන්න කියන එක. උදාහරණයකට අපි යුරෝප් නැත්නම් US කම්පැනි එකක ගනුදෙනු කරනවා නම් ගොඩාක් දුරට ඒක ඊමේල් කන්වර්සේෂන් එකක් කියන්නේ. ඒකේ පෞද්ගලික කතා, ඔයාලගේ පවුලේ කවුද ඉන්නේ, එහෙම නැත්නම් ගිය සතියේ මොකද වුනේ, අන්න ඒ වගේ දේවල් අහන්නේ. ක්ලියර්ලි ඊමේල් through communicate කරනවා. මෙන්න මේක තමයි වෙන්න ඕනේ. මෙන්න මේකයි මට ඕන කරන දේවල්. මේක අහවල් දවසේ නෝට එන්න ඕනේ. මෙන්න මේක තමයි RFQ එක. හරියට අපි in detail in writing communicate කරනවා US Europe වගේ countries එක්ක. සහ අපි ඒක බලාපොරොත්තු වෙන ඒගොල්ලන්ගේ ඒකට ඕනෑ කරයි කියලා. අපි දවසක් කිව්වොත් මේ දවසට දෙන්න ඕනේ. ඒගොල්ලොත් එහෙමයි. හැබැයි චීනෙත් එක්ක යනකොට එහෙම නෙමෙයි. චීනෙත් එක්ක යනකොට ගොඩාක් වෙලාවට අපි තියාගෙන ඉන්නේ ෆ්‍රෙන්ඩ්ලි කමියුනිකේෂන් එකක්. ඒ කියන්නේ මුලින්ම අපි පොල්ලෙන් ගහවගේ එකපාර ගිහින් මට මේක ඕන කිව්වොත් එහෙම ඒගොල්ලෝ ඒක සප්ලයි කරන්නේ නැහැ. අපි ඉස්සරලා ගිහින් ඒගොල්ලන්ට හායි good day සුබ දවසක් ඔයාලට කොහොමද දැන් අද දවස කොහොමද මොකද වෙන්නේ අන්න ඒ වගේ මගේ නම කෝසල මම වැඩ කරන්නේ මෙන්න මේ කම්පැනි එකේ මම මේ වගේ බිස්නස් එකක් තමයි කරන්නේ මට ඔයාලගේ උදව්වක ඕනේ අන්න ඒ වගේ පොඩ්ඩක් ඊට කලින් දේවල් ටිකක් කියලා ඉන්න. ඊට පස්සේ තමයි අපිට පුළුවන් වෙන්නේ අපි ඇත්තම රික්වයර්මන්ට් එක කියන්න. ඊට පස්සේ දැන් එහෙ ගිහින් ඒකවලත් එක්ක පර්සනලි කතා කරනකොට වුණත් අන්න ඒ වගේ පර්සනල් රිලේෂන්ෂිප් එකක් හදා ගන්න ඕනේ. අපි long term හොඳ සප්ලයි කෙනෙක් හදා ගන්නවා නම් එයාගේ ගෙදර විස්තර දැනගන්න ඕනේ. එයාගේ හෝම් ටවුන් එක මොකද්ද? එයාගේ ෆැමිලි එකේ කවුද ඉන්නේ? එතකොට එයා කන්න කැමති මොනවද? අන්න ඒ වගේ දේවලුත් අපි ක්ලෝස් රිලේෂන්ෂිප් එකක් තියාගන්න ඕන දැනගන්න ඕන. මොකද ඒ වගේ ඒවත් එක්ක කමියුනිකේට් කරනකොට තමයි ඒගොල්ලෝ සපෝට් කරන්නේ. මොකද ඒගොල්ලෝ හැම බිස්නස් රිලේෂන්ෂිප් එකක්ම පර්සනල් රිලේෂන්ෂිප් එකක් ලෙවල් එකකට ගෙනියනවා. ගොඩක් වෙලාවට chat කරන්න සෙට් වෙනවා. ඒ කියන්නේ අපි හිතමු අපි මොකක් හරි කම්පැනි එකක සේල්ස් පර්සන් එක්ක වැඩ කරනවා නම් එයා chat කරනවා. chat කරලා එයාගේ දිනදා දේවල් ටික අපිට කියනවා. අද මොකද වුනේ කියලා. ඊට පස්සේ එයා ගෙදර යනවා නම් කියලා යනවා. අන්න ඒ වගේ පර්සනල් කනෙක්ෂන් ලෙවල් එකකට එනවා ගොඩක් වෙලාවට චයිනීස් බිස්නස් රිලේෂන්ෂිප්ස්. අපි ඒකට පොඩ්ඩක් ලෑස්ති වෙලා ඉන්න ඕනේ. එහෙම නැතුව අර හදිසියෙ ඕන වුණාම විතරක් මේල් එකක් දාලා අර එයාගේ වෙන එදිනදා දේවල් රෙස්පොන්ඩ් කරන්න නැතුව ඉඳලා ක්ලියර්ලි
in writing මොනවා හරි ඒගොල්ලන්ගේ requirement එක ඉල්ලලා එන දවසට email දාලා ඒ කියන්නේ අපිට මේ දවසට දෙනවා කියලා email එකකින් පොරොන්දු වෙන්න. අන්න ඒ වගේ demand කරොත් එහෙම ඔයාලට වැඩ කරන්න වෙන්නේ නැහැ චීනෙත් එක්ක. ඉතින් ගොඩක් වෙලාවට අනිත් පැත්තට එහෙම තමයි. මොකද ඒගොල්ලෝ දැන් email එකකින් හරියටම deadline එක confirm කරන්නේ නැහැ වගේම ඒකට honor කරන්නේත් නැහැ. දැන් අපි ඒගොල්ලෝ කිව්වොත් එහෙම සතියකින් දෙන්නම් කියලා සාමාන්‍යයෙන් ඔන්න ඔය සතියකින් වගේ හම්බ වෙයි. හැබැයි ඒක සතියකින් වෙන්නත් පුළුවන් සතියකමාරකින් වෙන්නත් පුළුවන් ලොකු ප්‍රශ්නයක් වුණා සද්දකින් යන්නත් පුළුවන්. ඒකේ අනිත් පැත්තක් තියෙනවා. අපි යුරෝප් වගේ රටකට ගියොත් ගිහින් මොකක් හරි දෙයක් ඉල්ලුවොත් කවද දෙන්න පුළුවන් කියලා ඒගොල්ලන්ට දෙන්න පුළුවන් සතියෙන් නම් ඒගොල්ලෝ කියන්නේ සතියකමාරකින් දෙකකින් කියලා. මොකද ඒගොල්ලෝ unexpected දේවල් වලට time එකක් තියාගෙන හැබැයි ඒ deadline එකට honor කරනවා. දැන් ඒතකොට එකම බඩුව අපි යුරෝප් වලින් චයිනා වලින් ඉල්ලුවොත් යුරෝප් වලින් කියයි මේකට සති 3ක් යනවා කියලා. චයිනා කියයි මේකට දවස් 5යි යන්නේ කියලා. හැබැයි මේ දවස් 5ක් කියන එක අපි පොඩ්ඩක් දැනගන්න ඕනේ මේක දවස් 5 කියන්නේ බෙස්ට් කේස් එක. තව එහාට මෙහාට චුට්ටක් වෙන්න පුළුවන්. හැබැයි ඔයක චයිනා වලින් නැතු යුරෝප් වලින් ගත්තොත් සති 3ක් යන්නේ. ඉතින් ඒක අපි තේරුම් ගන්න ඕනේ මේගොල්ලෝ දවස් 5ක් කියන්නේ දවස් 5ක් නෙවෙයි තව පොඩ්ඩක් එහාට මෙහාට වෙන්න පුළුවන් කියලා. ඉතින් මේ ඊට පස්සේ මේ මං කිව්වේ චයිනාත් වලට බේසිකලි අපි එක්ස්පෙක්ට් කරන්න ඕන දේවල් ඊට අමතරව අපි කොහෙන්ද මේ වගේ චයිනීස් සප්ලයර්ස්ලා හොයාගන්නේ? ඒගොල්ලොත් එක්ක කොහොමද පර්සනල් කනෙක්ෂන් එකක් හදාගන්නේ? ඒකට පළවෙනි දේ මම නම් පාවිච්චි කරලා තියෙන Alibaba. Alibaba එකේ ඕන තරම් චයිනීස් සප්ලයර්ස්ලා ඉන්නවා. ඒගොල්ලොත් එක්ක කතා කරලා ඒකට වෙනම ඇප්ලිකේෂන් තියෙනවා. Alibaba එකේ තියෙනවා Alibaba Messenger එකක්. ඊට පස්සේ WeChat කියලා තියෙන ඒගොල්ලෝ හැමෝම WhatsApp වගේ පාවිච්චි කරන්නේ WeChat කියලා software එකක්. අපිට WeChat through connect කරගන්න පුළුවන්. Alibaba එකෙන් කට්ටිය අඳුනගෙන WeChat වලට ගිහින් WeChat දිගේ කමියුනිකේට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට තව අපේ දන්න සප්ලයර් කෙනෙක් හරහා කනෙක්ට් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් චයිනීස් සප්ලයර්ස්ලා ඔයාලත් එක්ක ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් හදාගත්තායින් පස්සේ ගොඩක් කෝපරේටිව්. ඒකට ඒගොල්ලෝ අනිත් දන්න සප්ලයර්ස්ලාව ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. හැබැයි ඔය මොනවා කරත් ෆිසිකලි චීනට යන්න ඕන හරි කනෙක්ෂන් එකක් බිල්ඩ් අප් කරගන්න. මොකද කවදාවත් ඔයාලට ඊමේල් එකක් හදලා නැත්නම් WeChat වලින් අර කනෙක්ෂන් එක බිල්ඩ් අප් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් හරි සප්ලයි කෙනෙක් හදාගන්න. ඒ කියන්නේ හරි කනෙක්ෂන් එකක් බිල්ඩ් කරගෙන ඒගොල්ලන්ගේ හොඳ උදව්වක් ගන්න නම් ඔයාලා ඒගොල්ලොත් එක්ක ගිහින් කෑමකට ඉඳ ගන්න ඕනේ. ඒගොල්ලොත් එක්ක දවස් දෙකක් වියදම් කරන්න ඕනේ. ඒගොල්ලන් ෆැක්ටරි එක බලන්න යන්න ඕනේ. අන්න ඒ වගේ දේවල් කරොත් තමයි ඒ කනෙක්ෂන් එක හැදෙන්නේ. ඉතින් ඒක සමහරවිට කරදරයක්ත් වෙනවා. මොකද අපි හදිස්සියේ ඩුවල් ලයින් එක කියලා හිතාගෙන චීන ගියොත් ඒක කරන්න බෑ. දවසකට සාමාන්‍යයෙන් හොඳ ඉෆෙක්ටිව් කනෙක්ෂන් එකක් බිල්ඩ් කරන්න දවසකට හම්බ වෙන්න පුළුවන් සප්ලයර්ස් දෙන්නයි. ඒගොල්ලෝ හම්බෙන්න යනකොට ඒගොල්ලෝ වාහනයක් යවනවා. ඊට පස්සේ ආගම් සත්කාරය ගොඩාක් හොඳයි. වාහනයක් යවනවා. ඊට පස්සේ අනිවාර්යෙන් ලන්ච් එකට ඩිනර් එකට ඉන්න ඕනේ ඒගොල්ලොත් එක්ක. ඒක බෑ කියලා આવොත් ඒගොල්ලෝ හිතන්නේ එහෙනම් රූට් වැඩක් කියලා. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ කනෙක්ෂන් එක ෆ්‍රෙන්ඩ්ෂිප් එක අපි ඇක්සෙප්ට් කරේ නැහැ කියලා. ඉතින් ඒක නිසා අකමැති වුණා ලන්ච් එකට ඉන්න වෙනවා ඒගොල්ලොත් එක්ක. ඊට පස්සේ ඒගොල්ලෝ ෆැක්ටරි පේනට සෑහෙන වෙලාවක් ගන්නවා. පේ බොන්න යනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම මේ දැන් මේ ෆොටෝ වල තියෙන විදිහට චයිනීස් බොස් කෙනෙක් ගාව තියෙනවා මේන් ඒගොල්ලන්ගේ බොස්ගේ රූම් එකේ තේ මේසයක්. ඉතින් ඒ තේ මේසේ ඒගොල්ලෝ ග්‍රීන් ටී වක් කරගෙන ඒකෙන් පොඩ්ඩක් බොන ගමන් තමයි කතා කරන්නේ. සමහර සිගරට් එක ගහන දෙතන ඉඳගෙන විශේෂයෙන් චයිනීස් කට්ටිය ගොඩාක් ඕල්මෝස්ට් හැමෝම වගේ සිගරට් බොනවා. ඉතින් ඔයාලා බොන්නේ නැත්නම් ඒගොල්ලෝ ඒකට ඕනා කරනවා. හැබැයි හැමෝම වගේ සිගරට් එකක් ඔෆර් කරනවා. ඉතින් මේ ටී ටේබල් එකේ ඉඳගෙන පොඩ්ඩක් කතා කරගන්න ඕනේ. ඔයාලගේ විස්තර කියන්න ඕනේ. පුළුවන් නම් ඔයාලගේ ෆැමිලි ෆොටෝස් පෙන්නන්න පුළුවන්. අන්න ඒ වගේ කනෙක්ෂන් එක බිල්ඩ් අප් කරගන්න ඕනේ. ඊට පස්සේ ලන්ච් හරි ඩිනර් හරි ඒ දෙකෙන්කට ගිහින් ඒගොල්ලොත් එක්ක පැයක් දෙකක් කතා කර නිදහසේ කාලා ඊට පස්සේ ඒගොල්ලෝ ගොඩක් වෙලාට වල හොටෙල් එකට ගෙනත් දායි. එතනින් තමයි කනෙක්ෂන් එක බිල්ඩ් අප් වෙන්නේ. ඉතින් ඒ ලෙවල් එකට යන්නේ නැතුව ඔයාලා මෙහි ඉඳන් ඊමේල් එකක් දෙයක් ගහලා එහාට මෙහාට කමියුනිකේට් කරාට ප්‍රොපර් කනෙක්ෂන් එකක් බිල්ඩ් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ ලොකු හෙල්ප් එකක් ගන්නත් අමාරුයි. ඊට පස්සේ ලැන්ග්වේජ් එක. ඔය ගොඩාක් අයට විතින් ප්‍රශ්නයක් තමයි කොහොමද චයිනීස් අයත් එක්ක කමියුනිකේට් කරන්නේ කියලා. මොකද චයිනීස් අය ගොඩාක් එකේ ලැන්ග්වේජ් එක එච්චර හොඳ නැහැ. ඒ කියන්නේ ඉංග්‍රීසි හොඳ නැහැ. සේල්ස් පර්සන් ඉංග්‍රීසි දන්නවා සමහර ලාවට. හැබැයි ඉංජිනියර් එහෙම නැත්නම් ඉන්න ගොඩාක් අයට බොස්ලා ඉංග්‍රීසි මුකුත්ම දන්නේ නැහැ. ඉතින් කොහොමද අපි කනෙක්ෂන් එක බිල්ඩ් අප් කරන්නේ? දැන් අපි මීටින් එකට ගියාම කම්පැනි එකේ බොස් ඉංග්‍රීසි දන්නෙත් නැහැ. ඉංජිනේර් ඉංග්‍රීසි දන්නෙත් නැහැ. සේල්ස් පර්සන් හරහා තමයි කමියුනිකේට් කරන්නේ. ඒක ටිකක් අර එච්චර හොඳ වැඩක් නෙමෙයි. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන හොඳම වැඩේ චයිනීස් ටික ඉගෙන ගන්න කියලා. එතකොට ඔයාලා කියන්න පුළුවන් චයිනීස් ඉගෙන ගන්න හරි අමාරුයි. ඒකේ අකුරු කොච්චර ගොඩක් තියෙනවා කොහොමද ඉගෙන ගන්නෙ? ඔක්කොම නිකන් අර චින් චුන් ගාන සද්ද තියෙන කියලා නෑ.
චයිනීස් ඉගෙන ගන්න ගත්තාම ඒක ලෝකේ තියෙන ලේසිම ලැන්ග්වේජ් එකක්. මම දන්නවා ඒකට ඇග්‍රී වෙන්නේ නැති වෙයි. හැබැයි පොඩ්ඩක් අහන්න. චයිනීස් ලැන්ග්වේජ් එක අවුරුදු ගාණක් තිස්සේ අවුරුදු 10 ගාණක් තිස්සේ චීන රජතුමාගේ ප්‍රධාන කාර්යයක් තමයි ලැන්ග්වේජ් එක හරියට හදන එක. ඉතින් මේක නිසා අවුරුදු ගාණක් තිස්සේම චයිනීස් ලැන්ග්වේජ් එක හරියට ස්ට්‍රක්චර් වෙලා තියෙන්නේ. ඉංග්‍රීසි සිංහල වගේ නෙමෙයි. චයිනීස් ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න හරිය ලේසි. මොකද හරිම ස්ට්‍රක්චර්. දැන් අපි කිව්වොත් එහෙම අපිට සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි දවස් 7 ඉගෙන ගන්න අපිට වචන 7ක් ඉගෙන ගන්න ඕනේ. ඉරිදා සඳ අඟහරුවාදා බදාදා ඒ වගේ. චීන ලැන්ග්වේජ් එකේ එහෙම වචන 7ක් නැහැ. චීන තියෙන්නේ පළවෙනි දවස, දෙවෙනි දවස, තුන්වෙනි දවස, හතරවෙනි දවස. ඒ වගේ මිසක් දවසෙන් දවසට වෙන වෙනම වචන නැහැ. ඊට පස්සේ ඉලක්කමක් ඉගෙන ගන්න ඕන නා කියන්නේ. එතකොට 1 ඉඳන් 10 යනකම් කොහොමද වචන 10ක් තියෙනවා. දැන් අපි 21 20 ගණන් 30 ගණන් ඒවට දැන් 20 කියන වචන ඉගෙන ගන්න ඕනේ. 30 කියන වචන වෙනම ඉගෙන ගන්න. 40 කියන වචන ඉගෙන ගන්න. 4 නෙමෙයි 40. ඒක වෙනම වචනයක්. හැබැයි චීන භාෂාවේ එහෙම නෙමෙයි තියෙන්නේ. 40 කියන්නේ 4 10 දැන් 42 කියනවනම් 4 10 2. එතකොට අපි ආයේ 40 කියලා වචන ඉගෙන ගන්න ඕනේ නැහැ. එතකොට 12 13 14 15 අන්න ඒ වගේ වචනත් නැහැ. 12 කියන්නේ 10 2. 15 කියන්නේ 10 5. අන්න ඒ වගේ හරීම ලේසි ඉගෙන ගන්න තියෙන වචන ගන්න හරි අඩුයි. ඉතින් ඒගොල්ලන්ගේ අර අකුරු ගන්න ගොඩාක් වැඩි. අතර මාත් චයිනීස් මට කියන්න පුළුවන් වුණාට ලියන්න බෑ. මොකද මේ අකුරු ටික කම්ප්ලෙක්ස් වැඩි. මට සාමාන්‍ය බේසික් වචන ටිකක් දැක්කම අඳුන ගන්න පුළුවන්. හැබැයි ලියන්න බෑ. මේ හැබැයි ඒක තව chance එකක් තියෙනවා. චීනෙ තියෙන්නේ මේ හැම අකුරක්ම වචනයක්. ඉතින් ඒගොල්ලන්ගේ අනික් කම්ප්ලෙක්ස් වචන හැදලා තියෙන්නේ අර බේසික් වචන දෙකක් තුනක් එකතු වෙලා. ඉතින් එතකොට ඉගෙන ගන්න ගත්තයින් පස්සේ හරි ලේසි. මොකද ඉගෙන ගන්න තියෙන වචන ගන්න හරි අඩුයි. දැන් ලංකාවේ සමහර සිංහල ඕඩිය ඇති වචන මම හිතනවා 40000 50000ක්වත්. ඉතින් චීනේ තියෙන්නේ බේසික් වචන 1000 ගානයි. ඒ කියන්නේ අකුරු 1000 ගානක් තියෙනවා. ඒ ටික තමයි වචන. අනික හැම වචනයක්ම හදලා තියෙන්නේ ඒ වගේ. ඉතින් ඒකයි තව විශේෂයක් තියෙනවා ග්‍රැමර් නෑ. ඒක ගොඩාක් පහසුවක් ඉගෙන ගන්න ගියාම මොකද ඉංග්‍රීසි වල සිංහල වල ව්‍යාකරණ හරිම වැඩි. අපි තියනවා, තිබුණා, තියේවි. අන්න ඒ වගේ අපිට past present future tense තියෙනවා. ඊට පස්සේ ඉංග්‍රීසි වල ගන්නවා නම් future present tense තියෙනවා, present continuous tense තියෙනවා, present perfect tense තියෙනවා, present perfect continuous tense තියෙනවා. ඒ වගේ ගොඩාක් variation තියෙනවා. දැන් චීනේ එහෙම නැහැ. චීනේ තියෙන්නේ present tense එක තියෙනවා. ඊට පස්සේ past tense එනවා නම් ලා කියලා දාන්න ඕනේ. future tense එනවා නම් අන්න ඒ වගේ පොඩි කැලි දෙකක් විතරයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ ලොකු වෙනසක් නැහැ. වාක්‍යයක එහෙමමයි. ඉතින් ඒක නිසා ඒගොල්ලන්ගේ අර එතනත් ඉගෙන ගන්න තියෙන වචන අඩුයි. දැන් ඔයාලා හිතනවා නම් දැන් ඉංග්‍රීසි වචනේ take කියන එක take to taken. එතන වචන තුනක් ඉගෙන ගන්න ඕනේ. චීනේ එහෙම නැහැ. චීනේ take නම් take තමයි. එක වචනයයි තියෙන්නේ ඒකට. ඉතින් එහෙම වුණාම ඉගෙන ගන්න තියෙන පාඩම් කරගන්න තියෙන ගන්න හරිම අඩුයි. ඉතින් කියවන්න හරි ලේසි. හැබැයි එකම වැඩි ඒගොල්ලන්ගේ අර තියෙන ලැන්ග්වේජ් එකේ ටෝන් පැටර්න්ස් හින්දා අපේ දිව ඒකට තාම පුරුදු වෙලා නැහැ. ඒ විදිහට ප්‍රොනවුන්ස් කරන්න. ප්‍රොනවුන්සියේෂන් ටික දවසක් යනවා ඉගෙන ගන්න. කියවනත් ටික දවසක් යනවා. නෝමල් කතා කරන්න හරිම ලේසි ඉගෙන ගන්න. ඉතින් ඊට පස්සේ තව අපිට පොඩි දෙයක් තියෙනවා කරගන්න චයිනීස් ඒජන්ට්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ මුලින්ම ඔයාලට පොඩ්ඩක් රිස්කි නම් ඒගොල්ලොත් එක්ක ගිහින් වැඩ කරන එක, ඒගොල්ලොන් දන්නේ නැති කම්පැනි එකකින් බඩු ගන්න ගිහින් නැත්නම් ඒගොල්ලන් සල්ලි ට්‍රාන්ස්ෆර් කරන එක සාමාන්‍යයෙන් චයිනීස් බිස්නස්මන් වල මම දැකලා තියෙන මගේ එක්ස්පීරියන්ස් එකේ ලංකාවේ බිස්නස්මන්ස්ටර්ඩිය ගොඩාක් ට්‍රස්ට්වර්දි. එකම ප්‍රශ්නේ තියෙන්නේ ට්‍රස්ට් එක නැති කෙනෙක් හම්බුනොත් අපිට ඒගොල්ලොන් හොයාගන්න බෑ ගිහින්. චීනි වගේ රටක ගිහින් ඒගොල්ලෝ නඩු දාන්නත් අමාරුයි. ඉතින් ඒ ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඒක නිසා ඕන්නම් පුළුවන් මුලදී චයිනීස් ඒජන්ට්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ අයින්ගේ හොඳට ඉංග්‍රීසි දන්න චයිනීස් ඒජන්ට්ස්ලා ඉන්නවා. සමහරු ලංකාවෙත් ඉන්න අය ඉන්නවා. සමහරු ඉන්නවා චයිනා වල විතරක් ඉන්නේ. හැබැයි කන්ටැක්ට් තියෙනවා මේත් එක්ක. ඉතින් අපිට එහෙම යන වෙලාවක මේ ඒජන්ට් එක්ක යන්න පුළුවන්. එතකොට ඉතින් ඒගොල්ලන්ට එක කමිෂන් එකක් දෙන්න වෙනවා, එක්ක දවසක charge එකක් දෙන්න වෙනවා. හැබැයි සමහරලාට ඒක ලාභ වෙන්න පුළුවන් තනියම ගිහින් කට්ටක් කනවට වැඩිය. ඊට පස්සේ මම නම් සාමාන්‍යයෙන් චීන ගිහින් පොදු ප්‍රවාහන දේවල් තමයි සම්පූර්ණයෙන් පාවිච්චි කරන්නේ. ටැක්සි එක යනවා හරි අඩුයි. ගොඩක් වෙලාවට ට්‍රේන් වල සමහරලාට කලාතුරකින් බස් වල නැත්තම් සමහරලාට මෝටර් බයික් වලත් යන්න පුළුවන්. මොකද මං ආසයි වටපිටාව බලන්න. ඉතින් එහෙම යනකොට පොඩ්ඩක් පුරුදුනායින් පස්සේ එච්චර අමාරුවක් නෑ. සාමාන්‍ය බේසික් චීන වචන ටික දන්නවා නම් අපිට ඕන වෙලාවක
අපි පාස්පෝර්ට් එක පෙන්නලා සල්ලි දීලා ටිකට් එකක් අරගෙන යන්න පුළුවන් ඕනම ට්‍රේන් එකක සහ බස් එකක. හැබැයි එහෙම නැත්නම් චයිනාවල ටැක්සිත් හරි ලේසි. හරි කන්වීනියන්ට්. එකම වැඩි ටැක්සි ඩ්‍රයිවර්ස්ලා කවුරුවත් වගේ ඉංග්‍රීසි දන්නේ නැහැ. තව පොඩි ටිප් එකක් තියෙනවා. මට දැන් ඔය කොහොම විස්තර ටික ගැන චීනයක බිස්නස් කරන ලොකු විස්තර ටිකක් කියන්න බෑ මේ විනාඩි 15ක් 20ක් ඇතුළත. ඉතින් මම පුළුවන් තරම් try කරන්නම් ඉස්සරහට එන වීඩියෝස් වලදී මේ කැලි section by section වෙන් කරලා පුළුවන් විදිහට කියලා දෙන්න. ඉතින් තව එකක් තියෙනවා විශේෂයෙන් මතක තියාගන්න. චයිනා සාමාන්‍ය ඇවරේජ් රටක් විදිහට ගොඩක් සේෆ්. හැබැයි ලංකාව වගේම තමයි. ලංකාවේ කාකෝ ඉන්නවා හැමතැනම. දන්නේ නැතුව නිකන් මෝඩ විදිහට හැසිරුණොත් එහෙම මේ යුරෝප් මේ වෙන රටකින් කෙනෙක් ඇවිල්ලා එයා අහු වෙන්න පුළුවන් ලංකාවේ ඉන්න ෆ්‍රෝඩ් කරන අයගේ ට්‍රික් වලට. ඉතින් චීනෙත් එහෙමම තමයි. යනකොට මතක තියාගන්න පාරේදී කවුරු හරි ඇවිල්ලා ඉංග්‍රීසියෙන් කතා කරොත් දන්නේ නැති එක්කෙනෙක් ඉංග්‍රීසියෙන් පාරේදී බලෙන් කතා කරන්න આવොත් ඒක ඕල්මෝස්ට් හැම වෙලාවෙම ෆ්‍රෝඩ් එකක්. ඉතින් ඒ වෙලාවට කොයි ලාවලත් යන්න එපා ඒගොල්ලොත් එක්ක. හොඳම වැඩි සාමාන්‍ය ඉදිරියදා ඔෆිස් යනවා වගේ පේන අය ඉන්නවනේ. ඒගොල්ලන්ගෙන් අහන්න. මොකද සාමාන්‍ය හොඳට ඇඳගෙන ඔෆිස් යන අය ගොඩක් වෙලාවට ඉංග්‍රීසි දන්නවා. හැබැයි ඒගොල්ලෝ ඔයාලත් එක්ක හලෝ හලෝ කියලා කතා කරගන්න පස්සෙන් එන්නේ නැහැ. ඒ වගේ කෙනෙක් ඇහුවොත් උදව් කරනවා. සාමාන්‍ය චයිනීස් ජෙනරල් පබ්ලික් එක මාර් හෙල්ප්ෆුල්. ඒ කියන්නේ මොනවා හරි දෙයක් කිව්වොත් මොනවා හරි තැනක් ඇහුවොත් ඒගොල්ලන්ට වෙලාවක් තියෙනවා ඔයාලත් එක්ක ඇවිල්ලා ඒ තැන පෙන්නලා යන්න. ඒ ගානට හෙල්ප්ෆුල්. හැබැයි අර පාරෙන් ඇවිල්ලා වොලන්ටරිලි කතා කරන අය ගණන් ගන්න එපා. සාමාන්‍ය අනික ඕනම පාරේ යන කෙනෙකුට වැදගත් වෙනමක් තියෙන කෙනෙකුට කතා කරොත් ඒගොල්ලෝ උදව් කරනවා. ඉතින් මම හිතනවා මේ ටිප්ස් ටික ඔයාලට උදව් වෙයි කියලා චයිනා එක්ක වැඩ කරනකොට ඉස්සරහා බිස්නස් කරන්න. මේක කොහොමත්ම ඉන් ඩීටේල් ඩිස්ක්‍රිප්ෂන් එකක් නෙවෙයි. මට ඕන උනේ නිකන් බේසික් අයිඩියා එකක් දෙන්න කොහොමද චීනෙත් එක්ක වැඩ කරන්න කියලා. අපි ඉස්සරහට එන වීඩියෝස් වලදී බලමු තව ඉන් ඩීටේල් චීනෙත් එක්ක සාර්ථක කරගන්නේ කොහොමද කියලා ඔයාලගේ ව්‍යාපාරය.